අවුරුදු 18ක් තිස්සේම කකුල බැරි වුණාට පස්සේ මට කිසිම දෙයක් කරගන්න බැරි වුණා. ඒ කියන්නේ කකුල උස්සලා තමයි දුව මාව මේ ඇඳට හිටන් තිබ්බේ. ඉතින් පඩි පෙළවත් උඩට නැග ගන්නට බැරුව යාවේ. එක දවසින් මාව ඇවිද්දුවා, ඇවිදින්න කිව්වා. ඒ තරමටම සියලුම දෙනාට මෙතන මේ ආයතනේ මං නම් කියන්නේ කිසිම තැනක් නෑ ලෝකේ. අවංක ක්‍රමෙන්මයි මං කියන්නේ. මොකද මට දැන් හොඳට යන්න පුළුවන්. පඩි පෙළ බෑගෙන ගිය තට්ටු දෙකක් පහළට මම ගියා. එක පඩියක්වත් බැරුව හිටිය මම යට තට්ටුවේ ඉඳලා උඩ තට්ටුවට ආවා. ලෙඩ්ඩු සුව කරනවා කියන්නේ හැමතැනම බෑ අවංකව කරන්න. මෙතන තමයි අවංකම තැන. ඔබ සියලුම දෙනාට තෙරුවන් සරණයි.